කරන්න කැමතියි. මා සමග මාගේ අමාත්‍යාංශයේ නව ලේකම් රුවන් චන්ද්‍ර මැතිතුමාත් ඒ වගේම එයාපෝට් ඇන් ඒවියේෂන් සමාගමේ අධ්‍යක්ෂක චන්ද්‍රශ්‍රී මැතිතුමාත් ඒ වගේම සිවිල් ගුවන් සේවා අධ්‍යක්ෂක තේමිය මැතිතුමාත් සහභාගී වෙනවා. විශේෂයෙන් මෙම විෂය මෙම කාරණය ඊටම ආందోලනාත්මක කාරණයක් හැටියට රටේ සාකච්ඡාවට භාජනය වුණු නිසා මෙහි නියම තත්වය ජනතාවටත් මාධ්‍යයටත් විස්තර කර දීම අපේ යුතුයකමක් නිසා මේ ප්‍රවෘත්ති සාකච්ඡාව පැවැත්වීමට අපි තීරණය කරා. ඒ අනුව මම පළමුවෙන්ම කියන්න කැමතියි මෙම කාරණයට අදාළ වූ කරුණු ටික නිවැරදිව දැනගන්නට ඕන. මොකද නිවැරදිව මේ කරුණු නොදන්නාකම නිසා විවිධ අර්ථකථනයන් මේ කාරණේ පිළිබඳව සමහර මාධ්‍ය මගින් දීලා තියෙනවා. ඒ නිසා ඒ නිවැරදි කිරීමත් අපේ යුතුයකමක්. පළමුවෙන්ම මේ ප්‍රශ්නේදී ඇති වෙලා තියෙන මෙන්න මෙහෙම දෙයක්. කොළඹ වාණිජ අධිකරණයේ ඉදිරියේදී ගොනු කරලා තියෙනවා 126 ඇලයිරක් 2022 MR කියන නඩුව. එහි පැමිණිලිකරු Celestial Airline Trading 10 Limited අයර්ලන්තයේ සමාගමක්. මෙහි වග උත්තරකරුවන් වශයෙන් නම් කරලා තියෙනවා Aeroflot Russia Airlines Moscow පළවෙනි වග උත්තරකරු. දෙවෙනි වග උත්තරකරු හැටියට NC අබේවර්ධන Airport and Aviation Sri Lanka Private Limited Head of Air Navigation System. ඒ කියන්නේ අපේ ගුවන් තොටුපළේ ගුවන් ගමන් ප්‍රධාන පාලකවරයාත් මේ නඩුවේ දෙවෙනි වග උත්තරකරු හැටියට විධිකරු හැටියට නම් කළා තමයි මේ නඩුව ෆයිල් කරලා තියෙන්නේ. මේක රජයට විරුද්ධව නඩුවක්වත් නෙවෙයි. මේක පෞද්ගලික සමාගම් දෙකක් අතර ඇති වුණු කමර්ෂල් ගිවිසුමක්. එහෙම නැත්නම් වාණිජ ගිවිසුමක් කඩකිරීම පිළිබඳව ඉදිරිපත් කරන ලද නඩුවක්. ඒ නඩුව පැමිණිල්ල මම ඉතා පැහැදිලිව කියලා බැලුවා. ඒ පැමිණිල්ලෙන් කියා සිටින්නේ මේ ගුවන් යානාව ගොඩ බසපු ගුවන් යානාව තමන්ට අයිති ගුවන් යානාවක් කියලා කියනවා මේ Celestial Aviation Trading සමාගම. ඒ ගුවන් යානාව කුලී බදු පදනමක් මත ලීස් එකක් උඩ Aeroflot සමාගමට දීලා තියෙනවා. මේ ගුවන් යානාවට ගෙවිය යුතු වාර්ෂික නැත්නම් මාසික බදු මුදල් නිසියාකාරයෙන් ගෙවලා නැහැ. ඒ නිසා මේ ගුවන් යානාව අත්අඩංගුවට අරගෙන ඒ මුදල අය කරලා දෙන්න කියලා අපේ සිවිල් මහාධිකරණයෙන් ඉල්ලීමක් කරලා තියෙනවා. මේ ඉල්ලීම සලකා බලපු ගරු සිවිල් අධිකරණයේ ගරු විනිශ්චයකාරතුමා තීන්දුවක් දීලා තියෙනවා. විශේෂයෙන්ම ඒ තීන්දුවේ දිනය 3 වෙනිදා දෙවෙනිදා තීන්දුවක් දීලා තියෙනවා. මේ ගුවන් යානය අත්අඩංගුවට ගන්න. එහෙම නැත්නම් මේ ගුවන් යානයට පියාසර කරන්නට බැරි තහනමක් පනවලා තියෙනවා. එන්ජොයිනින් ඕඩර් එකක් වාරණ නියෝගයක් පනවලා තියෙනවා. ඒ වාරණ නියෝගයේ දී කියලා තියෙන්නේ Aeroflot සමාගමට තමයි පළවෙනි වාරණ නියෝගය තියෙන්නේ. ඒ වාරණ නියෝගයෙන් කියනවා මේ ගුවන් යානය රත්මලානෙන් එළියට ගෙනියන්න එපා කියන එක. කටුනායකෙන් එළියට ගෙනියන්න. ඒ වාරණ නියෝගයෙන් තවදුරටත් කියලා තියෙනවා Register is directed to convey this enjoining order to the head of the Air Navigation Services second defendant. මේ නියෝගය පිළිබඳව අපේ ගුවන් ගමන් පාලකවරයාටව දැනුවත් කරන්න කියලා තියෙනවා. මේ නියෝගයේම අධිකරණය මගින් ලබා දෙන්න ලද. ඊළඟට තියලා තියෙනවා
Register is directed to inform the chief traffic controller by telephone and serve this to the fiscal also. ඒ වගේම මේ නියෝගය ටෙලිෆෝන් එකෙන් වහාම මේ ගුවන් ගමන් පාලකවරයාට දන්වන්න කියලා රෙජිස්ට්‍රාර්වරයාට නඩුකාරතුමා නියෝගයක් දීලා තියෙනවා. ඒ අනුව නඩුකාරතුමා රෙජිස්ට්‍රාර්වරයා ටෙලිෆෝන් කෝල් 4-5ක් දීලා තියෙනවා මේ ගුවන් යානයට යන්න දෙන්න එපා කියලා මෙම නියෝගයක් තියෙනවා කියලා අපේ ගුවන් පාලකතුමාව දැනුවත් කරා. ඊට පස්සේ නීතිඥ මහත්තයෙක් ෆිස්කල් එක්ක ඇවිල්ලා ඇතුල් වෙලා මේ අපේ ගුවන් පාලක මැදිරියට මේ ඕඩර් එක පෙන්නලා ඇතුල් වෙලා ඒකත් අපිට ලබා දීලා තියෙනවා යාට. ඉතින් ඒ නිසා මෙවැනි අවස්ථාවකදී අපි නීතියට ගරු කළ යුතු නිසා අපි මේ පිළිබඳව නීති උපදෙස් ලබා ගත්තා. නීති උපදෙස් ලබාගෙන අපි කියා සිටියා අපිට එරෙහිව ඇත්තෙන්ම මේ ගුවන් යානය යාමට ඉඩ දිය හැකිද නැද්ද පිළිබඳව නෙවෙයි අපිව මේ පාර්ශවයක් කරපු එක හරිද අපේ වගකීම මොකද්ද කියන කාරණේ පිළිබඳව යම් ආකාරයක ක්ලැරිෆිකේෂන් එකක් මේක පැහැදිලි කිරීමක් අපි කරගන්නට අපේ නීතිඥවරු ඊළඟ දවසේ උසාවියට ගියා. මොකද මෙවැනි දෙයක් ගුවන් පාලකට නෙවෙයි බලයේ තියෙන ගුවන් යානාවක් නතර කරන එක හරි යවන එක හරි ඒ බලයේ තියෙන නීතියෙන් සිවිල් ගුවන් සේවා අධිකාරියට මෙතුමාගේ ආයතන තමයි ඒක තියෙන්නේ. ඒ නිසා අපි උසාවියට ගිහිල්ලා මේ කාරණේ පිළිබඳව දීර්ඝ වශයෙන් නීතිපතිතුමත් එක්ක එකතු වෙලා කරුණු දැක්වුවායින් පස්සේ මෙන්න මෙහෙම නියෝගයක් දුන්නා නඩුකාරතුමා. According to the submissions on both councils, there is no any enjoining order related to the enjoining order issued in this case with regard to the second defendant. කියනවා නිකුත් කරන ලද ඒ injunction තහනම දෙවෙනි වග උත්තර කරුට වලපාන්නේ නැහැ කියලා. ඒ කියන්නේ දෙවෙනි වග උත්තර කරුට විරුද්ධව enjoining order එකක් නැහැ කියලා. ඉතින් දැන් අපි මේකෙන් නිදහස්. දැන් අපිට පුළුවන් මේ ගුවන් යානෙ යන්න ඉඩ දෙන්න. ඉතින් අපේ ගුවන් සේවා අපේ සිවිල් ඒවියේෂන් ඔතොරිටි අධ්‍යක්ෂ තේමිය මැතිතුමා මේ බව ඒරෝෆ්ලොට් සමාගමට දැන්නුවා. ඔයා ඉල්ලීමක් කරොත් අපිට මේ ගුවන් යානය ගෙනියන්න ඉඩ දෙන්න පුළුවන්. හුසියන් තානාපතිතුමාට නමුත් ඒගොල්ලෝ ඉල්ලීමක් කරේ නැහැ. මොකද මං හිතන්නේ ඒ අයට විරුද්ධව ඉල්ලීමක් කරා නම් ඒ අය උසාවියට අපහාස කිරීමේ චෝදනාවට ලක් වෙන්න තියෙනවා. මොකද ඒ අයට විරුද්ධව enjoining order එකක් වාරණ නියෝගයක් තියෙනවා මේ එයාක්‍රාෆ්ට් එක ගෙනියන්න බෑ කියන එක. ඒ නිසා අපේ පැත්තෙන් කිසිදු වරදක් අපෙන් වෙලා නැහැ. අපි නීත්‍යානුකූලව නීත්‍ය රාමුව තුල මේ කාරණයට අවශ්‍ය වැඩ කටයුතු කරලා තියෙනවා. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් මේ වාරණ නියෝගය නිසා ඔබ දන්නවා උසාවියකින් යම් නියෝගයක් දුන්නාම නීතියක් තියෙනවා first comply and complain. පළමුව ඒ නියෝගයට අවනත වෙන්න ඕනි. ඊට පස්සේ නියෝගයේ දොසක් අඩුපාඩුවක් තියෙනවා නම් උසාවියටම ගිහිල්ලා පැමිණිලි කරලා ඒක වෙනස් කරගන්න ඕනේ. ඒ ඇරෙන්න අපිට වෙනත් ආකාරයකින් ඒ නියෝග වෙනස් කර ගැනීමට මේ ශිෂ්ට නීති ක්‍රමයක් තියෙන සමාජයක් තුල ඉඩ කඩක් නැහැ. මේකනේ අපේ යුරෝපීය රටවල් අන්තර්ජාතික සංවිධාන මේවා කියන්නේ අධිකරණයේ ස්වාධීනත්වය අපි ආරක්ෂා කළ යුතුයි. ඒ නිසා අපි අධිකරණයේ ස්වාධීනත්වයට ගරු කරනවා. ඒ නඩුවේ තීන්දුව පිළිබඳ යම් යම් ප්‍රශ්න තියෙන්න පුළුවන්. නමුත් අපිට ඒවා විවේචනය කිරීමේ අයිතියක් නැහැ. අපි ඒවා උසාවියට ගිහිල්ලා කරුණු ඉදිරිපත් කළා ඒවා නිවැරදි කර ගැනීමේ ක්‍රියාවලියට අපි යොමු වෙන්නට ඕන. ඉතින් ඒ නිසා අපි දැන් තීරණය කළා තියෙනවා මේ පිළිබඳව අපි රජයක් වශයෙන් මොකද මේ වාරණ නියෝගය නිසා ගාක් අය මේ දැන් ඔබතුමාට කියපු කරුණු ගාක් අය දන්නේ නැහනේ.
මේ රටේ ජනතාවක් දන්නේ නැහැ, විදේශ රටවල ජනතාවක් දන්නේ නැහැ. නමුත් මම රුසියන් තානාපතිතුවරයාට 3 සැරයක් මේ පිළිබඳව මේ தত্ত্বය විස්තර කරලා දුන්නා. මේක රාජ්‍ය තාන්ත්‍රික ගැටලුවක් හරි අපේ රටවල් දෙක අතර තියෙන ප්‍රශ්නයක් හරි නෙවෙයි. මේ වාණිජ්‍ය අධිකරණයකින් දෙපාර්ශ්වයක් වෙනුවෙන් දෙන ලද තීන්දුවක්. ඉතින් නමුත් මේකෙන් මේ තීන්දුව දුන්නයින් පස්සේ ඇති වුණු තත්ත්වය වෙනස්. එකක් තමයි how many passengers? 200 plus passengers. 200? ඔව් මේ ගුවන් යානේට නග්මලා තිබුණා මගින් 191ක් පමණ. මේ ඇයට තමන්ගේ ඒ ගමනාන්තය දක්වා යන්න හම්බුනේ නැහැ. විශාල අපහසුතාවයකට පත් වුණා. ඒ වගේම මෙහි ප්‍රතිඵලයක් වශයෙන් Aeroflot ගුවන් යාන එවීම පිළිබඳව ගැටලුවක් ඇති වුණා. මොකද මේකට විතරයි ඒ අය යම් ආකාරයක ප්‍රතික්‍රියාවක් රටේ ආර්ථිකයේ ගොඩනැංවීමට වැඩි ඩොලර් ප්‍රමාණයක් මේ රටට ගේන්නට සංචාරක ව්‍යාපාරය ස්ථාපිත කරන්නට යන මේ අවස්ථාවේදී මේ ඇති වුණු තත්ත්වය නිසා රජය හිතුවා දැන් මේක රජය උසාවියට ගිහිල්ලා මේ තීන්දුව පිළිබඳව නීත්‍යානුකූලව අපි කරුණු ඉදිරිපත් කළා. මේන් ඇති වුණු ජාතික ආර්ථිකයට සිදු වුණු හානිය ඒ වගේම වංගී ජනතාවට සිදු වුණු හානිය සහ මේ තීන්දුව පිළිබඳව තියෙන නීතිමය පසුබිම පිළිබඳව අලුතෙනුත් කරුණු ඉදිරිපත් කරලා මේ තීන්දුව තුලින් අගතියට පත්වෙච්ච පාර්ශවයන්ට වහාම සහනය ලබා දීමටත් ඒ වගේම මේ යථා තත්ත්වයට පත් කිරීම සඳහාත් අවශ්‍ය නීතිමය ක්‍රියාමාර්ගය නීතිමය රාමුව තුල ගන්න ඕන. ඒ සඳහා දැන් අපේ නීතිපතිවරයා සඳුදා උදේ උසාවියට වෙනමම අයදුම් පතක් අරගෙන යනවා මේ උසාවියට ගිහිලා මේ කරුණු කියලා මෙය සමතයකට පත් කර ගැනීම සඳහා. මෙන්න මේක තමයි අලුත්ම තත්ත්වය. ඉතින් ඒ ගැන අපි තාම කනගාටු වෙනවා මෙවැනි තත්ත්වයක් ඇතිවීම පිළිබඳව. ඒක රජයට විසඳන්නට පුළුවන් දෙයක් නෙවෙයි. සමාගම් දෙකක් අතර ඇති වුණු වාණිජමය ගැටලුවක් හා ආරවුලක ඒ නිසා අපිට උසාවිය මගින් දෙන ලද තීන්දුවලට අපි පළමුව ගරු කළ යුතු වෙනවා. ඊට පස්සේ එහි අඩුපාඩුවක් තියෙනවා නම් අපි අධිකරණයට ගිහිලා ගෞරවාන්විතව ඒක ඉදිරිපත් කළා එය වෙනස් කරගත යුතු වෙනවා. මේක තමයි තත්ත්වය. For the foreign media and I would like to give a summary of what I said in Sinhala. This is a commercial transaction between two private parties. That is, as I told you earlier, between Selectal Aviation Trading and Aeroflot. There had been an agreement according to the plaid file in the High Court in case number HC 126 of 2022. There had been a private agreement to lease up this aircraft to Aeroflot from this particular company, and they say the Aeroflot has defaulted the payments. So therefore they have filed action in the High Court of Sri Lanka here in Colombo Commercial High Court and obtain an enjoining order. Enjoining order restraining the movement of this aircraft from Katunayaka. That restraining order was against the Aeroflot as well as according to the first judgment which was issued, and according to the enjoining order, I like to read the enjoining order. They say an enjoining order until the determination of the application for the interim injunction, restraining and preventing first defendant, that is the Aeroflot, from and or the first defendant servants, agents
assigns and those authorized to permit the first defendant from permitting the first defendant to operate, take off, ground, fly. Aircraft described in the schedule here to pending the determination of this action, etc. So therefore it is very clear, according to the restraining order served on us, the people who has the authority to release this aircraft, they are also being prevented by the wording of this enjoining order. So then we had to comply. So we can't allow, when this enjoining order was there, we can't allow the aircraft to go. We must ask why you did not allow the aircraft to go. Because of, in terms of this order, we were advised that we cannot allow this aircraft to go, then we will be charged for contempt of court. So then our lawyers rushed to court and then represent matters to the Commercial High Court and then got this order varied. So we wanted a clarification whether the Airport and Aviation Authority and the Chief Air Traffic Controller is bound by this order. Then, having heard the submissions, the court made this order. According to the submissions of both counsels, there is no any enjoining order related to the enjoining order issued in this case with regard to the second defendant. Now the court says, that is on the 3rd of June, that this enjoining order does not bind the airport, the traffic controller. So that means we had been relieved from this issue. So then we are in a position to release the aircraft. So then Mr. Temia, the chief of the Civil Aviation Authority, informed the Russian ambassador as well as the Aeroflot that we have no objection of your taking the aircraft, because he is the authority who can give such an order. But they did not make an application up to now to get the aircraft, to take off the aircraft and go. Because they know there is a restraining order on them. So that is the position at the moment. Then of course, as a result of this enjoining order, what happened? There were about 191 passengers who got into this aircraft. They were stranded, they had to be put into hotels. They could not go to their destinations at the time they scheduled to go there. And in the same time, adverse publicity was spread all over the world, where the government or the people of Sri Lanka is not responsible. And our tourism is affected, our dollar income is affected. So, the government has taken a step now, not to give any orders to court. We have committed to the rule of law, not to interfere with the court system. The only way in which we can represent this matter to court is within the framework of the law. So within the framework, the Attorney General of this country will go to courts on tomorrow, Monday, when the court opens, and represent these matters. Because as a result of this enjoining order, so many third parties have been affected. Not only the parties to the dispute, but the passengers, economy of the country, tourism, etc. So therefore, the balance of convenience, the theory of balance of convenience has to be taken into account, and Honorable Attorney General will make other submissions, and within that framework will plead to court to give a reasonable order in this case. That's all we can do as a government. We can't give any other order.
So we have explained this to the Russian ambassador. We have explained this to the Russian government, and Honorable GLP Resources has issued a statement. I have briefed him of every incident which has taken place and every step we have taken. So therefore, there is no any problem between Russia and Sri Lanka. They fully understand our legal procedure. Little while ago, I spoke to our ambassador in Janita, Madam Janita in Moscow also, and briefed her this situation. Therefore, we are confident that we can resolve this question by Monday. Thank you. If you have any specific questions, I am prepared to answer. ඔබතුමාට යම් ප්‍රශ්න තියෙනවා නම් උත්තර දෙන්න අපි ලෑස්තියි. ඔබතුමා මේ ප්‍රශ්නේ ලංකාවේ සංචාරක කර්මාන්තයේ ඒ වගේම රුසියාවත් එක්ක ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා කියලා. අපි දැක්කා ඔබතුමාලගේම නියමිත මණ්ඩලයේ සමාන නියමිත මණ්ඩලයක් කියලා මේ වගේම ප්‍රශ්නයක් ඇති වුණා එක්ස්ප්‍රස් වල නෞකාව සම්බන්ධව. මේ අපි කිව්වොත් මේ රජය මේ පිළිබඳ අවධානය යොමු නොකරද ඇති කරගත්ත ප්‍රශ්නයක් කියලා මේක මොකද? ඒක පිළිගන්නේ නැහැ. එක්ස්ප්‍රස් වල නෞකාව වෙන ප්‍රශ්නයක් නේ. මේ නඩේදී දැන් දෙවෙනිදා තීන්දුව දුන්නා. රජයේ වශයෙන් අපි ගිහිල්ලා අපි කිව්වා මේ එයාපෝට් එකට අපිට විරුද්ධව මේ තීන්දුව දුන්න එක වැරදි කියලා. ඒක අපි නිවැරදි කරගත්ත දවසක් තුල. ඉතින් මොකද්ද රජය කළා තියෙන වැරද්ද? රජය ඉතා ඉක්මනින් ඒ තීරණය ගත්තා. ඒ තීරණ අරන් දැන්නුවා අනිත් එයාට එයාක්‍රාෆ්ට් එක ගෙනියන්න උනා ගෙනියන්න පුළුවන් කියලා. ඒගොල්ලෝ ගෙනිච්චි නෑ. මොකද ඒගොල්ලන්ට විරුද්ධව තියෙනවනේ නියෝගයක්. ඉතින් දැන් අධිකරණ නියෝග වලට අපිට අත ගහන්න බෑනේ. ඒ මත ගැවුවොත් ඔබතුමාලම කියයි මෙන්න අධිකරණ නියෝග වලට අත ගහනවා නීති ආධිපත්‍ය කඩනවා කියලා. දැන් සමුදයට මොන වගේ එකක්ද ගන්න බලාපොරොත්තු වෙන්නේ ඔබතුමාලා? ඉතින් මම පැහැදිලිව කිව්වනේ සමුදයට මේ රටේ නීතිපතිතුමා ගිහිලා මේ කරුණු ඉදිරිපත් කරනවා. ඊට පස්සේ උසාවියේ දෙන තීන්දුවකින් බැඳී ඉන්නවා. උසාවිය තමයි අධිකරණයේ තමයි උත්තරීතර විධායකයා හරි පාර්ලිමේන්තුව හරි නෙවෙයි. හරිද එහෙනම්? හොඳයි. එහෙනම් බොහොම ස්තුතියි.